කොහොමද මගේ යාළුවේ? සුබ දවසක් වේවා සියලු දෙනාටම. ගොඩක් දෙනෙක් කාලා තියෙන රසම රස පළතුරක් වෙන බලන්නකෝ මේවා අඳුරනවද කියලා. චූටි කාලේ ඉඳන් හැදෙන විදිය බලන්නකෝ. ඇඹුල් රසත් පැණි රසත් එකට කවලම් වෙලා එන හරි අමුතුම රසක් දෙන පළතුරක්. ශ්‍රී ලංකන් බෙරි කියලා හඳුන්වන අතර ප්‍රදේශයෙන් ප්‍රදේශයට මේ පළතුර විවිධ නම් වලින් හඳුන්වනවා. මම නම් මේකට කියන්නේ ඇඹිල්ල කියලා. ඔයාලා කියන්නේ මොන නමින්ද? බලන්නකෝ දැක්කහමත් හිත පිනවන හරිම ලස්සන පළතුරක්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ තවත් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අදට මම ගිහින් එන්නම්. සුබ දවසක් වේවා.